සුබ දවසක්. අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. ඉතින් අද කතා කරන්නේ Android දුරකථනයේ ඇතිවෙන දෝෂයක් පිළිබඳව. අපි කොහොමද මේ දුරකථනයේ මේ දෝෂය නැවත සකසා ගන්න කියලා කතා කරනවා. ඒ වගේම තමයි මෙන්න මේ වගේ දෙයක් වුණාම ඔයාලගේ data backup කරලා reset කරලා නැවත අලුත්ම ෆෝන් එකක් විදිහට configure කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඔයාලට පේනවා දැන් දුරකථන ඇමතුමක් එනවා මේ ෆෝන් එකට notification area එකේ පෙන්වන්නේ නැහැ. සාමාන්‍ය විදිහට display එකේ විසිපල් වෙන්නේ නැහැ ආන්සර් කරන්න. අපිට දුරකථන ඇමතුමක් ලැබෙනවා කියලා දැනගන්න පුළුවන් මේ ෆෝන් එක රින් වෙන සද්දෙන් විතරයි. අපි බලමු මේක කොහොමද නැවත සකස ගන්න කියලා. ඉතින් මම settings වලට යනවා. settings වලට ගිහිල්ලා about phone වලට ගිහිල්ලා මොකද්ද මේ දුරකථනය කියලා ඔයාලට පෙන්නන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් about phone වලට ගියාම මේ Oppo A15s කියන මාදලියේ දුරකථනයක්. ඉතින් අපි බලමු මේ ඒක ක්ලියර් කරගන්නේ කොහොමද කියලා. ඔයාලට පුළුවන් app management වලට මෙතනදී යන්න. app management වලට ගිහිල්ලා app list එකට ගිහිල්ලා ෆෝන් කියලා මම මෙතනදී ටයිප් කරනවා. මේ ෆෝන් කියන app එක උඩ ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් manage notification කියලා ටැබ් එකක් තියෙනවා. එතනට ගියාට පස්සේ මෙන්න මේ notification allow කරන switch එකෙන් on කරලා default settings දාගන්නවා. දැන් බලමු අපි දුරකථන ඇමතුමක් අරගෙන කොහොමද අපිට display වෙන්නේ කියලා. වැඩේ හරියටම හරි. ඔයාලට පේනවා දැන් ඉන්කමින් කෝල් එකක් එනවා ඩිස්ප්ලේ එකේ. අපිට ආන්සර් කරන්න පෙන්නනවා. ඔන්න ඔය විදිහට තමයි Android දුරකථනය නැවත සකසා ගත්තේ. ඉතින් ඔයාලට පුළුවන් අපේ SL මధుර YouTube channel එක subscribe කරලා තියාගත්තොත් මෙවැනි වටිනා කින වීඩියෝස් වලින් නැවත දැනුවත් වෙන්න. ඉතින් නැවත අලුත් වීඩියෝ එකකින් හමු වනතුරු ඔබට සුබ දවසක්.